අපි බලමු මොනවද ඕන කරන්න කියලා. කොහිලාල කෑල්ලක් අවශ්‍ය පමණ ගන්න. තක්කාලි ගෙඩියක්, අම්මිරිස් කරලා, ගාගත්තු පොල් ටිකක්, සාමාන්‍ය පොඩි බීලෝණු ගෙඩියක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් විතර, අම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඉතින් බෑයක පමණ ඉස්ස ගන්න. දැන් අපි කොහිලාලේ හීනියට ලියාගමු. ලියලා අපි ඒකට ලුණු කුඩු ටිකක් අත ගාලා වතුර චුට්ටක් කලවම් කරලා විනාඩි 2ක් විතර තියලා තියමු. එතකොට මේකේ අර නූල් වගේ තියෙන ගතිය ඉවත් වෙලා නිකන් කොහිලාලේ තැඹිලා වගේ තියෙනවා. ඊට පස්සේ මේ අතරේදී අපි බීලුණු ටික, තක්කාලි, අම්මිරිස් ටික සිහින්ව කපා ගමු. දැන් අපි අර කොහිලා ටිකට වතුර ටිකක් තව දාලා හොඳට මිදිකලා ගමු. පස්සේ අර අපි මේ කපාගත්තු අම්මිරිස්, තක්කාලි, පොල්, ලුණු ඒ ටිකට ඔක්කොම දාලා කලවම් කරලා ලුණු කුඩු ටිකයි, ගම්මිරිස් කුඩු ටිකයි, දේශ ටිකයි දාලා හොඳට අනා ගමු.